සුබ දවසක් වේවා ඔයාලා හැමෝටම. ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ නිලූස් රෙසිපි YouTube channel එකත් සමගයි. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් ඔයාලට පෙන්වන්න හදන්නේ රසම රස බීෆ් කරි එකක් හදාගන්න විදිහ. ඉතින් ඔයාලා මගේ channel එකට කැමති නම් මගේ channel එකත් subscribe කරන්න. එහෙනම් අපි බලමු බීෆ් කරි එක හදන්න අවශ්‍ය වෙන දේවල් මොනවද කියලා. බීෆ් ග්‍රෑම් 500ක්, අමු මිරිස්, සුදු ලුණු, ඉඟුරු, කරපිංචා, රම්පේ, තෙල් අවශ්‍ය ප්‍රමාණයට, තක්කාලි ගෙඩි 2ක්, රටලුණු ගෙඩියක් හේනියට ලියාගෙන, බැදපු 3-5 කුඩු, විනාකිරි, ලුණු කුඩු, මිරිස් කුඩු, එනසාල්, කරාඹු නැටි, කුරුඳු පොතු, සූදුරු සහ උකු පොල් කිරි කෝප්ප එකක්. මේ දේවල් තමයි අපේ බීෆ් කරි එක හදාගන්න ඕන වෙන්නේ. එහෙනම් අපි බලමු කොහොමද හදන්නේ කියලා. මුලින්ම අපි බීෆ් ටිකට කුළු බඩු ටික අත ගා ගන්න ඕනේ. මුලින්ම දා ගන්න ඕනේ බඳපු 3-5 තේ හැඳි 3ක් විතර. මිරිස් කුඩු තේ හැඳි 2ක් විතර. ලුණු කුඩු සහ විනාකිරි මේස හැඳි 2ක්. දැන් මේ සේරම දේවල් හොඳට කලවම් කරගන්න ඕනේ. මේව හොඳට කලවම් කරුවාට පස්සේ දැන් අපි බලමු කොහොමද බීෆ් කරිය හදාගන්නේ කියලා. මේ වගේ සාස් පානකට තෙල් ටිකක් දාගෙන රත් කරගන්න ඕනේ. තෙල් රත් වුණාට පස්සේ එනසාල්, සූදුරු, කුරුඳු පොතු, කරාඹු නැටි දාගන්න ඕනේ. දැන් ඊළඟට සුදු ලුණු, ඉඟුරු, කරපිංචා, රම්පේ, අමු මිරිස් ටික දාගෙන තෙම්පරාදු කරගන්න ඕනේ. සුදු ලුණු ටිකක් තෙම්පරාදු වුණාට පස්සේ දාගන්න ඕනේ රට ලුණු සහ තක්කාලි ටික දාගෙන තෙම්පරාදු කරගන්න ඕනේ විනාඩියක් විතර. දැන් මේකට හරම් මස් කෑලි ටික දාගෙන හොඳට කලවම් කරගන්න ඕනේ. දැන් බීෆ් ටික පියනකින් වහගෙන විනාඩි 15ක් 30ක් විතර උයා ගන්න ඕනේ. විනාඩි 10කට පස්සේ මෙන්න මේ විදිහට වතුර උනලා තියෙන්නේ. අපි තව විනාඩි 10ක් විතර මේක උයා ගන්න ඕනේ. දැන් බීෆ් ටික හොඳට තැම්බිලා තියෙන්නේ. දැන් මේකට තව ලුණු ටිකක් දාගෙන හොඳට කලවම් කරගන්න ඕනේ. දැන් මේකට පොල් කිරි කෝප්ප එකක් විතර දාගෙන කිරි කැටි ගැහෙන්නේ නැති වෙන්න හොඳට හිඳ ගන්න ඕනේ. මේ විදිහට තමයි බීෆ් එක අපිට හිඳුනට පස්සේ පේන්නේ. දැන් අපේ බීෆ් කරි එක ලෑස්ති. ඉතින් මෙන්න මේ විදිහට තමයි ගමේ විදිහට රසම රස බීෆ් කරි එකක් හදාගන්නේ. ඉතින් ඔයාලා මගේ වීඩියෝ වලට කැමති නම් like කරන්න, share කරන්න, මගේ channel එකත් subscribe කරලා නැත්නම් subscribe කරලා bell icon එකත් ඔබන්න. එතකොට ඔයාලට මගේ අලුත්ම රෙසිපි බලා ගන්න පුළුවන්. එහෙනම් තවත් අලුත් රෙසිපි එකකින් හමු වන තුරු ඔයාලා හැමෝටම සුබ දවසක්.